මාතර පුරවරේ කෙත්පත් සරුසාර කරමින් නිල්වලා ගංකොමලිය ගලා ගියේ යම්සේද මාතර පුරවරෙහි අනන්‍යතාවය වෙමින් සියවසකට ආසන්න කාලයක් පුරාවට රටට දයට වැඩදායක පුරවැසියන් රාහුලය දායාද කළේය මාතර පුරවරයටත් දක්ෂිණ ලංකාවටත් සමස්ත ශ්‍රී ලංකාවටත් එයිනුත් ඔබට ගොස් කරතිය වලල්ලෙන් ඔබටත් රාහුලයේ අනන්‍යතාවය ලෝකයට රැගෙන යාමට රාහුල පුත්‍රයෝ සමත් වූහ 1923 වර්ෂයේ මැයි මාස පළමු වන දින රාහුල විද්‍යාලය පරාක්‍රමබාහු විද්‍යාලය නමින් ජන්මය ලැබීය එවකට ගාල්ල මහින්ද විද්‍යාලයේ දක්ෂ ආචාර්යවරයෙකු වූ විලියම් ද සිල්වා මහතා රාහුලේ පළමු විදුහල්පතිවරයා බවට පත්විය එවකට පැවති ඉංග්‍රීසි අධ්‍යාපන ක්‍රමය තුල බෞද්ධ අධ්‍යාපනය සඳහා වන හිස්තන පිරවීමෙහිලා රාහුල විද්‍යාලය සුවිශේෂී සංවිස්ථානයක් බවට පත්විය මෙසේ ආරම්භ කෙරුණු පරාක්‍රමබාහු විද්‍යාලය පසුව වැලිවේරියේ පිහිටි සරම් මුදලි වලව්ව භූමියේ පිහිටුවන ලද්දේ මාතර රාහුල යන නාමයෙනි අදටත් රාහුලයේ තිඹිරිගේ වූ සරම් මුදලි වලව්ව ජාතික වශයෙන් වැදගත් කොට සලකා පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව විසින් සංරක්ෂණය කොට ආරක්ෂා කරනු ලබයි රාහුල ඉතිහාසයේ සුවිශේෂිතම පරිච්ඡේදයක් නිර්මාණය කරමින් 1936 වර්ෂයේ සිට 1956 දක්වා රාහුලයේ යෝධ හැරවුම් ලක්ෂයකට පාර කියමින් ජුබිලි ශාලාව විජේතුංග ශාලාව විජේසිංහ ශාලාව ගුණතිලක අනුස්මරණ ශාලාව වනිගසේකර ශාලාව මෙම කාල පරිච්ඡේදයේදී රාහුලයට එකතු වුණි රාහුල විද්‍යාලයේ පුදුමතුර රහල් දරුවන්ගේ සිත් සතන් බුදුන් දහම් සඟුන් යන තුන්රුවන් කෙරෙහි ගෞරවයෙන් භක්තියෙන් පුරවනවා මෙන්ම රාහුලයටම සුවිශේෂී වූ අනන්‍යතාවයක් එකතු කරනවා ප්‍රාථමික සහ ද්විතීක යන අංශ දෙකකින් සමන්විත රාහුලය අධ්‍යාපන අංශයෙන් දිස්ත්‍රික්කයේ තුල මෙන්ම समस्त ශ්‍රීලංකාව තුලම ස්වකීය නාමය අභිමානෙන් යුක්තව සටහන් කර ඇත පහවසර ශිෂ්‍යත්වය අපොස සාමාන්‍ය පෙළ අපොස උසස් පෙළ දිව ඉනේ ප්‍රථමින් රසක් බිහි කිරීමට රාහුලයට හැකියාව ලැබුණි එසේම ක්‍රීඩාවෙන්ත තම රාහුල මාතාවගේ නාමය නිතිපතා බබලවන්නට රාහුල දරුවෝ සමත් වූහ දකුණු ලක අන් කිසිවෙකුට සමකල නොහැකි ශිෂ්‍ය නායක මණ්ඩලයකින්ද ජයග්‍රහණ පිට ජයග්‍රහණ දිනාගත් ශිෂ්‍ය බට කණ්ඩයකින්ද සමස්ත ලංකා ජයග්‍රහණ හිමි බාලදක්ෂ සමූහයකින්ද රාහුලය බෝසත්ය මේ වන විට ශ්‍රී ලංකාව පුරාවට තමන්ගේ කිතුගොස පතුරවන්නට රාහුල පුත්‍රයන් සමත්කම් ලබා තිබේ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජන රජයේ ගරු කථානායක මහින්ද යාපා අපේවර්තන මැතිතුමන්ගේ සිට ශ්‍රී ලංකාවම හඳුනන දැවැන්ත දේශපාලන පෞරුෂයන් ගණනාවක් රාහුලය ශ්‍රී ලංකා මාතාවට දායාද කර තිබේ එසේම 1996 ලෝක කුසලානේ පළමු පන්තු වාරය වූ ප්‍රමෝද්‍ය වික්‍රමසිංහන්ගේ සිට එතෙක් මෙතෙක් ඉතිහාසයේ ක්‍රීඩා ශාස්ත්‍රයේ බබලවන්නට රාහුල පුත්‍රයින්ට හැකියාව ලැබුණි පරිපාලන ආරක්ෂක ජනමාධ්‍ය කලා ව්‍යාපාරික ආදී විවිධ ශාස්ත්‍රයන් නියෝජනය කරන කීර්තිමත් රාහුල පුත්‍රයෝ රැසක් රාහුල මාතාවගේ පහස ලැබූහ 2023 රාහුල විද්‍යාලය සොකීය සියවසක අභිමානීය සමරන මොහොතේදී රාහුල දැක්ම 2020 යමින් ගරු විදුහල්පතිතුමන්ගේ ප්‍රධානත්වයෙන් රාහුල ආතිශිෂ්‍ය සංගමයේ නොමසුරු දායකත්වයෙන් රාහුලය සමස්ත ශ්‍රී ලංකාවේම අංක 1 පාසලක් බවට පත් කිරීම සඳහා වන ගමනේ තවත් එක් යෝධ බිම්මක් අපි මෙසේ සනිටුහන් කරන්නෙමු ඒ අනුව මෑත කාලීනව රාහුලේ යටිතල සම්පත් අතින් මතුවී තිබූ දුර්වලතාවයන් මගහැර ගනිමින් තවත් එක් තිරසාර ගමනකට අපි අත්පොත් තබන්නෙමු ඒ අනුව දිවයිනේ පාසලක ක්‍රියාත්මක කරනු ලැබූ විශාලතම සූර්ය බලශක්ති ව්‍යාපෘති ඇතුළු ව්‍යාපෘති ගණනාවක් ක්‍රියාත්මක කරමින් මේ වන විට ඇරඹි ගමන් මග තවදුරටත්
ඉදිරියට රැගෙන යමින් රාහුල විද්‍යාලය සියලු පහසුකම් වලින් සමන්විත අංග සම්පූර්ණ විද්‍යාලයක් බවට පත් කිරීමේ ඒකායන අරමුණින් समस्त राहुल प्रजावम एकावत्व एकत्वेन